स्वामी उपन मंगल मंगल मगते शुद्ध सुशेष आरंभ शुद्ध ज्वा मिह आरंभे उन्वहांसे दिव्यान्वहांसे समगसिक्रिसेक स्याल उन्वहांसे खरुन कोटगेन मावनला दीय उन्वहांसे नुमेतिव मावनला दे किसी वाक नुदीय उन्वहांसे तुल जीवे विय ए जीवे मनुष्यांगे आलोकिय विय आलोके अंधकारे बबलाई अंधकारे किसी कालेक ए ग्रहाने नुकले ज्वामुनितुमा हरि पहेदिलिव तमंगे सुविशेष कियानि धर्मयान एव नत्तम जेसु स्वामीन वहांसे नोमेतिव किसीम देयक मेहुवे नहि कियला अपि आदि मौपियो तमंगे पापे निसाम मुलु मनुष्य वर्गयागेम वटीमक सनिटुहन करल ए पापे मनुष्य संहतिय गलव गन्न एन तनत्ता विदिहट जैसे स्वामी वहांसे मेलों के वैदम करो। एक तमाय देव सालस में, एक तमाय देवन वहांसे टोमना होगे। जैसे स्वामी वहांसे देवन वहांसे सामग्री इन्हें निसा। जैसे स्वामी वहांसे देवन वहांसे अमन निसा। उन वहांसे जो पुदुमाकार बाले आक्ति बुनी, उन वहांसे तुले पुदुमाकार जीव आक्ति बुनी। ये जीव ए जीवे तमाई मिनिसुंग पापें गैलेविन उदाउपकार करने ए जीवे तमाई मानुष संघाती में आलोकी बने जिस स्वामी वहां से तमाई अपे आलोके उन वहां से तमाई अपे बाले अपे मगपें दी में एक ऐ जो आम तुम्हारी पहली बस विशेष संधान करने जिस वहां से तुल तिबुनाओ ए जीवे मुलु मनुष्य संघाती है मैं मुलु मनुष्य संघाती है मैं आलोक मत करना ही करा अंधकार एक खावदा वक्का बै मैं आलोके पराजय करना मैं लोके अंधकार एक टवडा स्वर्गे आपु मैं पुदुमा कार आलोके हरि बालवार हरि प्रबलाय नमुत अवासना वक्त है अभी आलोके थामत अधुरगने नहीं एकाए जो आम तुम्हां सोचेशे हरि पहेदिलिव नेवतत ओबटमट मतक करन्ने उन्वहांसे लोके सिटिसेक लोके अति वूयेद उन्वहांसे करुण कोटगेन एहेत लोकया उन्वहांसे हंदुना नोगत्ता कियला ऐत्तटम अपि जे स्वामीन वहांसेव अंदुरगेन नैह जे स्वामीन वहांसे किन मे पुदुमाकार आलोकय अपि गेवाल वलट अपि अरगन गिहिल्ला नैह मगे अम्मे तातु दुवे पोते अपे गेवाल वल सुर्वांति बुनाई किया था, किधर शुद्धो बाइबल एक्टिव बुना किया था, अभी किधर पहाड़ पत्तु करने वाला किया था, खबरदावा कर बह, अभी टे जेसोमिन वहाँ से व अधूरा गान, ये मनोअखलत वैदक नहें, जेसो अभी गाव नेतना, लस्सन डे गावलने आप बेनोट, गावलने अप्रिसन दूर आट, लस्सन नेती बुना आट किसी फिरीबला नोटिबुनाट सोंदर नोटिबुनाट फिरीसंदो लासन सहपापहास तंगमले जीवत्ते ने राज्यवरुपावा मैं गावल ने ठावे जेस्वामी महासे निसा ओन देखका लुकु वेलसाक में गावल ने तोड़ ओनम अवलासन तैना दुगंध तैना वेदनाम का तैना आदरे करुणाव पिरुनु लसन तनक बवट पत्तेन्ने जेसु हिडियोत वितराई एकाई जुसेतुमा मरियतुमिय मे गवलने हरि संतोषेन हिटिये ओउंट
මේ ගවලනේ තිබුණු අපිලිවෙල අප්‍රසන්නකම ගඳ මේ කිසි දෙයක් දැනුනේ නැහැ පෙනුනේ නැහැ ඔවුන් දැක්කේ ඔවුන්ට දැනුනේ ජේසුස් විතරයි ඔවුන් දැක්කේ දිව්‍යන් වහන්සේගේ ආලෝකය විතරයි ඔවුන් අවබෝධ කරගත්තේ දිව්‍යන් වහන්සේගේ මහා ආදරය විතරයි ඒ නිසා අපි මේ සැරේ නැත්තලෙදිවත් ජේසුස් ස්වාමීන් වහන්සේව අඳුරගත්තේ නැත්තම් අපි දන්නේ නැතිවම අපේව අන්ධකාරයට ඇදගෙන යාවේ ඇත්තටම අපේ බුද්ධියෙන් අපි ජේසුස්ව දන්නවා අපි උන්වහන්සේ ගැන අහලා තියෙනවා උන්වහන්සේ ගැන ඉගෙනගෙන තියෙනවා හැබැයි ඇත්තටම අපේ හදවතින් අපි ජේසුස්ව අඳුරගෙන තියෙනවද බොහෝ දෙනෙක්ගේ උත්තරය නැහැ කියලා ඒකයි මම ඔබට කියුවේ අපි ගෙදර සුවන් තියාගත්ත ශුද්ධ බයිබලේ ලස්සන පරිසම් කරන් තියන් හිටියට කවදාවත් ඔබටවත් මටවත් බැහැ ජේසු අඳුරගන්න ජේසු අඳුරගන්න පුළුවන් හොඳම තැන තමයි අපි උන්වහන්සේ ඉදිරියේ අපේ පාපය අතහරින තැන ශුද්ධ බයිබලේ ගෙදර තියන් හිටියට වැඩක් නැහැ අපි ශුද්ධ බයිබලේ කියවලා ඒ දෙවියන් වහන්සේගේ වචන අනුව ජීවත් වෙලා අපි උන්වහන්සේට කිට්ටු වෙන්නේ නැත්නම් අපි පහන පත්තු කිරුවට වැඩක් නැහැ අපි මේ පහන පත්තු කරලා පුදුමාකාර විශ්වාසයකින් භක්තියකින් දනින් වැඩිලා ජේසු ගාව වරසන් කියන්නේ නැත්නම් අපි උන්වහන්සේව හොයන්නේ නැත්නම් දවසින් දවස මොහොතින් මොහොත අපිම උන්වහන්සේගෙන් ඈත් වෙලා ගියලා අපේ ජීවිතයේ පුදුමාකාර අන්ධකාරයකට වැටෙනවා. ඒ නිසා මගේ අම්මට කිව්වේ පුතේ සැබෑ නත්තල තියෙන්නේ අපි පාපය අතහැරලා ජේසුස් ස්වාමීන් වහන්සේව හොයන තැන. අපි අපේ පාපය අතහැරලා ඒ ජීවමාන ආලෝකය ස්වර්ගයෙන් පහළ වුණු ජේසුස් කියන ආලෝකයට අපේ ජීවිතය අයිතිය බාර කරලා අපි උන්වහන්සේ ගාවට කිට්ටු වෙද්දී පාපය අතහැරලා අනිත් පැත්තෙන් අපි ජේසුස්ට ලං වෙද්දී ඇත්තටම අපිට එදාට නත්තල උදා වෙන්නේ ඇත්තටම අපිට නත්තල උදා වෙන්නේ අපේ පාපය අතහැරලා ජේසු කියන ආලෝකයෙන් අපේ ජීවිත පුරව ගනින්නේ යක්ෂයාගේ මායම් වලින් ඈත් වෙලා ඒ අන්ධකාරයේ ඈත් වෙලා අපි ටිකෙන් ටික ජේසුට ලං වෙද්දී උන්වහන්සේ අපිට කියා දුන්න අනිපාරේ අපි ගමන් කරද්දී පාපය අතහැරීමේ අපිට නත්තල ඇත්තටම උදා වෙන්නේ ඒ මහා ආලෝකය අනුව ජීවමාන ජේසුස් ස්වාමීන් වහන්සේ ඔබේ මගේ ජීවිතේ ආලෝකමත් කරන්නේ අපි අපේ කැමැත්තෙන්ම පාපය අතහරින්නේ හැබැයි වාසනාව කියලා අද බොහෝ දෙනෙක් තමන්ගේ කැමැත්තෙන්ම ජේසුස් අතහැරලා පාපේ ලං කරගෙන ඒ අන්ධකාරේ ලං කරගෙන ඒ නිසා අපේ ජීවිත අද ආලෝකමත් ජීවිත නෙමේ අන්ධකාරයෙන් පිරුණු ජීවිත බවට පත් වෙලා ඉන්සන් මෙදාසරේ නැත්තලේ පාපය අතහැරලා අන්ධකාරය අතහැරලා ජීවමාන ජේසුස් ස්වාමීන් වහන්සේගේ ආලෝකයෙන් පිරෙන්න අපි හැමෝම උත්සාහ කරමු ඔබට සුබ නැත්තලක් වේවා